අපි මේ ඉන්නේ පීකෝ ට්‍රේල් ස්ටේජ් 1 එකේ. අපි දැන් 30ක් විතර කම්ප්ලීට් කරලා තියෙන ස්ටේජ් 1 එක. ඒ ස්ටේජ් 1 එක ඉවර වෙන්නේ ගලහින් හන්තාන ටී මියුසියම් එකෙන් තමයි අපි ආරම්භ කරේ. මෙතන පොඩ්ඩක් නැවතුණා අඹ ගෙඩියක් කාලා. එතකොට ඩ්‍රෝන් ෂොට් එකක් අරගෙන පොඩ්ඩක් ගමන් විඩාව නිවාගෙන මෙතනින් එහාට යන්න අපි හදන්නේ. එතකොට අතන වතුර පීලි දෙකක් තියෙනවා ලස්සන. ඕන්නම් නාගෙන අතපය පොඩ්ඩක් හෝදගෙන මෙතනින් එහාට අපිට යන්න පුළුවන්. මේ පැත්තට තමයි අපිට යන්න තියෙන්නේ.